හරි. අපි අද කතා කරමු අප වටා ඇති ලෝකය විස්තර කරන්න අත්‍යවශ්‍යම දෙයක් ගැන. ඒ තමයි වර්ගඵලය සහ පරිමාව. පොඩි කාමරයක ඉඳන් විශාල අවකාශයක් දක්වා ඕනෑම දෙයක් මනින්න මේ සංකල්ප අපිට උදව් වෙනවා. අපි බලමු මේ ගැන ගැඹුරින්. ඉතින් අපි මේ ගමන යන්නේ මෙහෙමයි. මුලින්ම සරලම තල රූප වලින් පටන් අරන් ටික ටික සංකීර්ණ ත්‍රිමාන වස්තුවල පරිමාව දක්වාම එකිනෙක පැහැදිලිව කතා කරමු. හරි. එහෙනම් මුලින්ම බලමු මොකක්ද මේ වර්ගඵලය කියන්නේ කියලා. හරිම සරලයි. ඒ කියන්නේ පැතලි දෙයක ද්විමාන අවකාශයක පැතිරිලා තියෙන ප්‍රමාණය. අපි මේක ලේසියෙන්ම තේරුම් ගමු මූලිකම හැඩතල ටිකකින්. ඔන්න බලන්න මේ තියෙන්නේ සමචතුරස්‍රයක්. අපි කවුරුත් දන්න හැඩයක් නේ. මේකේ විශේෂත්වය තමයි පැති හතරම එකම ගාන. අන්න ඒ නිසාම තමයි වර්ගඵලය හොයන්නේත් හරිම ලේසියෙන්. එක පැතක දිග ඒ ගානෙන්ම ආයෙත් ගුණ කළාම හරි. ගණිත භාෂාවෙන් කියනවා නම් ඒ වර්ගය. හරි. සමචතුරස්‍රය වගේම තමයි ඍජුකෝණාශ්‍රයත්. ඒකේ පොඩි නෑයෙක් වගේ. හැබැයි මෙතන වෙනසකට තියෙන්නේ දිගයි පළලයි වෙනස් වෙන්න පුළුවන්. හිතන්නකෝ හරියට කාමරයක බිමක් වගේ කියලා. වර්ගඵලය හරිම සරලයි. දිග පළලින් ගුණ කරන්න විතරයි තියෙන්නේ. හොඳයි. දැන් අපි මූලිකම දේවල් ටික දන්නවනේ. දැන් මේ දැනුම පාවිච්චි කරලා පොඩ්ඩක් සංකීර්ණ හැඩතල දිහාට යමු බලන්න. මේවා අර සරල හැඩතල වලට සම්බන්ධ වෙන්නේ කොහොමද කියලාත් බලමු. ඔන්න බලන්න මේ තියෙන්නේ සමාන්තර ආශ්‍රයක්. එකපාරටම පේනෝ නේද පැති ටිකක් ඇලවෙලා තියෙනවා කියලා. ඉතින් සමහරුන්ට හිතෙන්න පුරොන් මේකේ වර්ගඵලය හොයන එක ටිකක් විතර අමාරු ඇති කියලා. ඒත් ඇත්තටම එහෙමද? මේක කොහොමද අපි දන්න ඍජුකෝණාශ්‍රයකට සම්බන්ධ වෙන්නේ? ඔන්න බලන්න පුදුම වැඩේ. සමාන්තරාශ්‍රයක පැත්තකින් පොඩි ත්‍රිකෝණ කෑල්ලක් කපලා අරගෙන අනිත් පැත්තට ගිහින් යලවුවම බලන්නකෝ ඒක නිකන් ඍජුකෝණාශ්‍රයක් බවට පත් වෙනවා. ඉතින් වැදගත්ම දේ තමයි මේකේ වර්ගඵලයත් ඍජුකෝණාශ්‍රයක වගේමයි පාදයේ උසින් ගුණ කළාම උත්තරේ එනවා. ඊළඟට ත්‍රිකෝණය. මේකත් අර වගේම සම්බන්ධයක් තියෙන එකක්. හිතන්නකෝ ඍජුකෝණාශ්‍රයක් හරියටම මැදින් දෙකට කපුවා කියලා. එතකොට ලැබෙන ත්‍රිකෝණ දෙකෙන් එකක් තමයි මේ. ඒ කියන්නේ වර්ගඵලයත් ඒ ඍජුකෝණාශ්‍රයෙන් හරියටම භාගයයි. අන්න ඒකයි අපි පාදයේ උසින් ගුණ කරලා දෙකෙන් බෙදන්නේ. පේනවා නේද මේ හැඩතල ඔක්කොම එකිනෙකට සම්බන්ධයි. හරි. ඊළඟට අපි නිතර දකින තවත් හැඩයක් ට්‍රැපීසියම. මේක වර්ගඵලයේ හොයන සූත්‍රය පොඩ්ඩක් විතර වෙනස්. අපි කරන්නේ මෙහෙමයි. සමාන්තර පාද දෙක තියෙනවනේ. ඒ දෙකේ දිග එකතු කරලා ඒකේ සාමාන්‍ය. ඒ කියන්නේ දෙකෙන් බෙදලා ගන්නවා. ඊට පස්සේ ඒ උත්තරේ උසින් ගුණ කරනවා. එච්චරයි. හොඳයි. මෙච්චර වෙලා අපි කතා කරලි කෙලින්නිරි, ඒ කියන්නේ සරල රේඛා තියෙන හැඩතල ගණනේ. දැන් අපි පොඩ්ඩක් වෙනස් පැත්තකට යමු. වක්‍ර රේඛා තියෙන හැඩයකට. ඒ කියන්නේ වෘත්තයකට. වෘත්තයක වර්ගඵලය හොයද්දී අපිට විශේෂ කෙනෙක්ව මුණ ගැහෙනවා. ඒ තමයි පයි. නැත්තම් පයි. මේක ගණිතයේ තියෙන හරිම වැදගත් නියතයක්. ඒකින් අපි කරන්නේ මේ පයගය වෘත්තයේ අරෙයිල්, ඒ කියන්නේ කේන්ද්‍රයේ දම් පරිධියට තියෙන දුරේ වර්ගයෙන් ගුණ කරන එකයි. හරි. දැන් අපි පැතලි ද්විමාන ලෝකෙන් මිදිලා අපේ ඇත්ත ලෝකෙට එමු. ඒ කියන්නේ ත්‍රිමාන අවකාශයේ තියෙන ඝන වස්තු ගැන කතා කරන්න පටන් ගමු. ත්‍රිමාන වස්තු ගැන කතා කරද්දී අනිවාර්යයෙන්ම වෙන් කරලා තේරුම් ගන්න ඕන සංකල්ප දෙකක් තියෙනවා. එකක් පෘෂ්ඨ වර්ගඵලය, අනික පරිමාව. හිතන්නකෝ මෙහෙම. පෘෂ්ඨ වර්ගඵලය කියන්නේ තෑග්ගක් ඔතන්න ඕන කරන ඔතනකොළ ප්‍රමාණය වගේ. ඒ කියන්නේ වස්තුවේ පිටත පෘෂ්ඨයේ මුළු වර්ගඵලය. හැබැයි පරිමාව කියන්නේ ඒ වස්තුව ඇතුළේ තියෙන මුළු ඉඩ ප්‍රමාණය. හරියට බෝතලයකට පුරවන්න පුළුවන් වතුර ප්‍රමාණය වගේ. හරි. එහෙනම් අපි මුලින්ම පටන් ගමු ඝන වස්තුවක පෘෂ්ඨ වර්ගඵලය ගණනය කරන්නේ කොහොමද කියලා බලන්න. ඝනයක් ගත්තොත් හරිම ලේසි. ඒකට එකම වගේ සමචතුරස්‍ර මුහුණත් 6ක් තියෙනවානේ. හරියට දාදු කැටයක වගේ. අපි දන්නවා එක සමචතුරස්‍ර මුහුණතක වර්ගඵලය ඒ වර්ගය කියලා. ඉතින් මුහුණත් 6ක් තියෙන නිසා මුළු පෘෂ්ඨ වර්ගඵලය හොයන්න තියෙන්නේ ඒක 6න් ගුණ කරන්න. ඒ කියන්නේ 6යි ඒ වර්ගය. ඝනකයට වගේම අපි නිතර දකින අනිත් ඝන වස්තු වලටත් ඒ කිව්වේ ඝනාකාභය, සිලින්ඩරය, හේතුව, ගෝලය වගේ දේවල් වලටත් පෘෂ්ඨ වර්ගඵලය හොයන්න වෙනම සූත්‍ර තියෙනවා. මේ හැම එකක්ම ඇත්තටම පදනම් වෙලා තියෙන්නේ අපි කලින් කතා කරපු ද්විමාන හැඩතල මතම තමයි. හරි. අපි දැන් තෑගියොතන කුලය ගැන කතා කරලා ඉවරයිනේ. දැන් අපි යමු ඒක ඇතුලේ තියෙන ඉඩ ගැන කතා කරන්න. ඒ කියන්නේ පරිමාව ගැන. පරිමාව කියන්නේ සරලවම ත්‍රිමාන වස්තුවකින් අවකාශයේ කොච්චර ඉඩක් අල්ලනවද කියන එක. ගොඩක් ඒකාකාරී ඝන වස්තුවල පරිමාව හොයන්න තියෙන පොදු ක්‍රමයක් තමයි ඒකේ පාදමේ වර්ගඵලය අරගෙන ඒක උසින් ගුණ කරන එක.
හරි. අපි සරලම හැඩතල වලින් පටන් ගමු. ඝනකයක නම් පැත්තක දිග 3 පාරක් ගුණ කරනවා. ඒ කියන්නේ ඒ ඝනය. ඝනකාභයකදීත් එහෙමයි. දිග, පළල, උස මේ තුනම එකට ගුණ කරනවා. සිලින්ඩරයකදී නම් අපි දන්න වෘත්තාකාර පාදමේ වර්ගඵලය ඒ කියන්නේ πr වර්ගයක උසින් ගුණ කරනවා. එච්චරයි. දැන් බලන්න හරිම පුදුම සම්බන්ධයක්. කේතුවක් හරි පිරමීඩයක් හරි වගේ උල් හැඩතලයක් ගත්තොත් ඒකේ පරිමාව ඒකටම සමාන පාදමකුයි උසකුයි තියෙන සිලින්ඩරයක හරි ප්‍රිස්මයක හරි පරිමාවෙන් හරියටම 3 හරිම අපුරුයි නේද? හොඳයි. අපි මෙච්චර වෙලා කතා කරපු හැමදේම එක තැනකට ගේන සාරාංශ වගුවක් තමයි මේ තියෙන්නේ. මේක ප්‍රධාන ඝන වස්තු වල පෘෂ්ඨ වර්ගඵලයයි පරිමාවයි හොයන සූත්‍ර ටික මතක තියාගන්න හොඳ මෙවලමක්. අවශ්‍ය නම් මේකේ සටහනක් තියාගත්තොත් පස්සටත් ප්‍රයෝජනවත් වෙයි. හොඳයි. ඉතින් අපි අද කතා කරපු දේවල් එක්ක දැන් පොඩ්ඩක් වටපිටාව දිහා බලන්න. අපි දිනපතා පාවිච්චි කරන දකින්න දේවල්, වතුර බෝතලයක්, පොතක්, සෙල්ලම් බෝලයක් මේ වගේ දේවල් අපි ඉගෙනගත්ත සරල ජ්‍යාමිතික හැඩතලවලට වෙන් කරන්න පුළුවන්ද? ඒ ගැන පොඩ්ඩක් හිතලා බලන්න.